වස්සාන ධර්ම දේශනා ඒකාන්තයෙන් ඔබට ඊළඟ ආත්ම භාවයේ සුගතියක සිත පිහිටුවාගෙන ඇස් දෙක පියාගෙන මෙලොවින් සමුගන්න ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයි මේ කාලවකවානුව තුල මනුෂ්‍ය ජීවිතයක් ප්‍රාර්ථනා කරන්න එපා. පින්වත්නි, ඉස්සරහට එන්නේ මීට වඩා භයානක කාලයක්. ඒ නිසා මේ කාලය තුල මනුෂ්‍ය ලෝකෙට එන්නවත් හදන්න එපා. සුගතියක ගිහිල්ලා එහෙ ඉන්න. එතන ඉඳන් පින්වත්නි සම්මාදිට්ඨික දේවරුත් එක්ක සම්බන්ධතාවයන් තියාගෙන කුසල් දහම් රැස් කරගන්න. මේ අහන ධර්ම කාරණාවන් එහෙට ගිහින් තව තවත් වර්ධනය කරගන්න. ඔබට අභිධර්මයේ ආශ්‍රිත කරුණු කාරණා සියල්ලම සම්මාදිට්ඨික දෙවිවරු කියලා දෙනවා. ඉතින් ඒ නිසා ඔබ සුගතියේ ඉපදෙන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මාවතක් හදාගන්නකෝ. එහෙනම් පින්වත්නි, මේ කියපු ධර්ම කාරණා වලින් එකදු කාරණාවක් හරි ඔබ හිතට අරගෙන ඔබ හොඳින් පින් දහම් කරන්න, කුසල් වඩන්න, සුගතියක ඉපදෙන්න ප්‍රාර්ථනා කරන්න. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ ඉතාලියේ මිලානෝ නගරයේ සේවයෙන් යුතු කුසුමා කාර්යවසම් මහත්මියයි. එතුමියගේ ප්‍රධාන අරමුණ වන්නේ මීට මාස 9කට පෙර කොරෝනා උවදුරෙන් ජීවිතෙන් සමුගත් MV කරුණාදාස දයාබර ස්වාමි පුරුෂයාටත් මීට වසර 37කට පෙර වයස අවුරුදු 2මාරේදී අකාල් මරණයකට ගොදුරු වූ MV චන්දන කුමාර පුතණුවන්ටත් පරලෝ සැපත් ලලිතා කාර්යවසම් නැගණියටත් පෞලිස් කාර්යවසම් පියාණන්ටත් ස්වාමි පුරුෂයාගේ දයාබර දෙමාපියන් වන MV මහතුන් පියාණන්ට සහ කරුණාවතී කලන්සූරිය මෑණියන් ඇතුළු නමින් පරලෝ සැපත් සියලුම දෙනාට පින් අනුමෝදන් කිරීම පිණිස වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. අද දේශකයන්න් වහන්සේ බොරැල්ල ශ්‍රී ලංකාරාම වාසී පූජ්‍යපාද උණුවතුරු බුබුලේ පියදස්සී ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයම් බදන්තා ධම්මස්සවන කාලෝ අයම් බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ දසබලධාරී සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. සද්ධර්ම ශ්‍රවණාභිලාෂී වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ශ්‍රවණය කරන ශ්‍රද්ධා බුද්ධි සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වත්නි, අදත් ඔබ සූදානම් වන්නේ වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව තුලින් විකාශය කරවනු ලබන දායකත්ව ධර්මානුශාසනාවකට පින්වත් ඔබගේ සවන්පත් යොමු කරන්නටයි. පින්වත්නි, අද මේ උතුම් ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කරනවා ඉතාලියේ මිලානෝ නගරයේ සේවයෙන් යුතු කුසුමා කාර්යවසම් පින්වත් මහත්මිය විසින්. ඒ පින්වත් මහත්මියගේ ප්‍රධාන අරමුණ බලාපොරොත්තුව හැටියට සඳහන් වෙන්නේ මීට මාස 9කට පෙර කොරෝනා උවදුරෙන්
ජීවිතයෙන් සමුගත් MV කරුණාදාස දයාබර ස්වාමි පුරුෂයාටත් මිට වසර 37කට පෙර වයස අවුරුදු 2කමාරක ආයුෂ වින්දනය කරමින් පරලෝ සැපත් වන්නට යෙදුන අකල් මරණයකට ගොදුරු වූ MV චන්දන කුමාර ආදරණීය පුතණුවන්ටත් පරලෝ සැපත් ලලිතා කාර්යවසම් නැගණියටත් පරලෝ සැපත් පෞලිස් කාර්යවසම් පියාණන්ටත් ස්වාමි පුරුෂයාගේ දයාබර දෙමාපියන් වන MV මහතුන් පියාණන්ට සහ කරුණාවති කලං සූර්ය මෑණියන් ඇතුළු නමින් පරලෝ සැපත් සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීමත් රට ජාතිය වෙනුවෙන් දීපිදූ විරෝධාර රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීමත් කියන මේ ප්‍රධාන අරමුණ පාදක කරගෙන තමයි අද ඉතාලියේ මිලානෝ නුවර සිට කුසුමාවතී කාර්යවසම් පින්වත් මහත්මිය විසින් වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්වයෙන් කටයුතු කරන්නේ. එසේනම් ඒ මියගිය සියලු ඥාතීන්ටත් ඒ වගේම පෙර නම් සඳහන් කළ නොකළ සෑම සියලු දෙනාටමත් උතුම් වූ අමා මහ නිවන් අවබෝධයම සාක්ෂාත් වේවා. ඒ වගේම දේශනාව ශ්‍රවණය කරන ඔබටත් දායකත්වයේ දරන කුසුමා කාර්යවසම් මෑණියන්ටත් අප සෑම සියලු දෙනාටමත් මේ ධර්මානුශාසනාව අතරතුරදීම ඒකාන්ත වශයෙන් මගඵල පිළිවෙලින් සුඛ පටිපදාවෙන් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සැනසෙන්නම මෙම ධර්ම දානමය කුසලය පාරමිතාවක්ම වෙත්වා කියන පැතුම හිතේ ධාරණය කරගෙන අදත් බණ අසන්නට සූදානම් වෙමු. පින්වත්නි, ධර්ම ශ්‍රවණය කරනවා කියලා කියන්නේ ඒකාන්තයෙන්ම ඔබ තෝරගෙන තියෙන්නේ මේ සසර දුකින් මිදීමේ මාර්ගයයි. බණ අහනවා කියන්නේ පින්වත්නි ඒකාන්තයෙන්ම සසර දුකින් මිදෙනවා කියලා කියන එකයි. ධර්ම ශ්‍රවණය කරන කෙනාට තමයි පින්වත්නි මේ සසරේ තියෙන බැමි ලිහලා, මේ සසරේ තියෙන බැමි බිඳලා, ලෝභ, ද්වේෂ, මෝහ, තණ්හා, දිට්ඨි, මාන, අවිජ්ජා මේ වගේ බැමි බිඳලා සදහටම මේ සංසාර දුක නැති කරන්න පුළුවන් බණ අහන කෙනාටයි. බණ අහනකොට පින්වත්නි අවසිහියෙන් මැරෙන්නේ නැහැ. දැන් අපි කියමුකෝ වයසක අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් බණ අහනවා කියලා. දැන් විශේෂයෙන්ම ඔබේ දෙමව්පියන්ට දෙන්න පුළුවන් හොඳම දායාදය තමයි ධර්ම දායාදය. ජීවත් වෙලා ඉන්නවා නම් ඔය ඇත්තන්ගේ දෙමව්පියෝ ජීවත් වෙලා ඉන්න ඔය ඇත්තන්ගේ දෙමව්පියන්ට දිය හැකි වටිනාම දායාදයක් තමයි ධර්ම දායාදය කියලා කියන්නේ. එතකොට දැන් කෙනෙක් මේ බණපදයක් අහලා, දෙමව්පියෝ හරි වයසක කෙනෙක් හරි මේ බණපදයක් අහලා ඒ අයගේ මරණ මංචකයේදී මේ කියපු බණපදයක් මතක් වෙනවා නම්, ඒගොල්ලන්ගේ හිතට අකුසල චේතනාවක් පැන නගින් නැත්තම්, තුෂ්ණාජික චේතනාවක් එන්නේ නැත්තම් අනිවාර්යෙන්ම පින්වත්නි ඒ දෙමව්පියෝ, ඒ වයෝවෘද්ධ මෑණිවරු, පියවරු සුගතියකම තමයි ඉපදෙන්නේ. බලන්න, දරුවන්ට දෙන්න තියෙන වටිනා දානයක් නෙවෙයිද මේ ධර්ම දානය කියන්නේ දෙමව්පියන් වෙනුවෙන්. එහෙනම් පින්වත්නි මතක තියාගන්න ඕන මේ වයසට ගිහිල්ලා ඉන්න ගොඩාක් උදවිය අද ධර්ම ශ්‍රවණය කරනවා. ඉතින් පින්වත්නි අපි ඒ බව හොඳටම දන්නවා. ගොඩාක් වයසක අම්මලා තාත්තලා තමයි මේ බණපද අහන්නේ. ඉතින් මේ බණපද අහනකොට පින්වත්නි මතක ශක්තිය හොඳට වර්ධනය කරගන්නට ඕන. මොකද මේ දැන් අපි කියලා දෙනවා ව්‍යාපාදේ නැති කරන ක්‍රමය. ඊළඟට ලෝභය නැති කරන ක්‍රමය. එතකොට ඔබට ඒවා අමතක වුණොතින් වැරදිලා හරි පින්වත්නි ඔබේ ජීවිතය මේ මරණ මංචකයේදී ද්වේෂයෙන් මුසපත් වෙන්නට පුළුවන්. මෝහය බලවත් වෙලා මෝහයෙන් මුසපත් වෙන්නට පුළුවන්. ඒ නිසා මරණ මංචකයේදී සිතුවිලි ශාන්තව තියාගන්න. ඒ වගේම තමයි සිතුවිලි দমনය කරලා තියාගන්න. ඔබට වටිනාම දාණය තමයි මේ ධර්ම දාණය කියලා කියන්නේ. ඒ නිසා පින්වත්නි බණ අසන්නාට ඒකාන්තයෙන්ම මෙලොව වගේම පරලොවද සුගතිය පිණිස හේතු වෙනවා. අපි කියන්නේ මේ වයසකම අය බණ අහන්න ඕන කියලා. බාල මහලු තරුණ කොයි කවුරුත් පින්වත්නි එකසේ ඇසිය යුතු කාරණාවක් තමයි මේ ධර්මය කියලා කියන්නේ. ඒ නිසා මේ ධර්මයේ තුලින් තමයි සත්වයාව සසර දුකින් මුදවන්නේ. සසර කතරින් එතර කරවන්නේ. මේ භව ගමන නිමා කරවන්නේ. සංසාරේ අපි මේ තාක් දුරට අරගෙන ආවා.
දුර්ලභ මනුස්ස ජීවිතයක් අපි ලැබුවා මේ ආත්ම භවයේදී. මතක තියාගන්න පින්වත්නි, ආයි ඊළඟ ආත්මයේදී මේ වගේ මනුස්ස ජීවිතයක් නොලැබුණොත් අපිට කවදානම් මේ වගේ පින් කරන්නද, මේ වගේ බණ අහන්නද, මේ වගේ දානමාන දෙන්නද ආයි කවදාකවත් පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපේ වාසනාවන්ත පින්වතුන්ලා සතුටු වෙන්න. අද මේ වගේ YouTube නාලිකාවකින් හරි අපි බණ අහලා සැනසෙනවා. විදේශ රටකට වෙලා හරි අපි බණ අහලා සැනසෙනවා. මේ අසන බණ පදයක් ගානේ අපේ මතක ශක්තියට එකතු වේවා, විඥාණය තුල තැම්පත් වේවා. මරණ මංචකයේදී අපගේ විඥාණය ධර්ම කාරණාවක් තුලම අවදි වේවා. ඊළඟ ආත්ම භාවය නින්දෙන් පිබිදියාක් මෙන් අපි හැම දිනාටම සුගතියේ ප්‍රතිසන්දිය ලැබේවා කියන ප්‍රාර්ථනාව ඇතුවයි බණ ඇසිය යුත්තේ. පින්වත්නි, අද මේ ධර්මානුශාසනාව වෙනුවෙන් අපි මාතෘකා කරගත්තා ඊළඟ ආත්ම භාවයේ සුගතියක ප්‍රතිසන්දියක් ලබන්න හේතු වන්නා වූ පින්කම් මොනවද කියලා පින්වත් ඔබට කියලා දෙන්නට. ඉතින් ඒ වෙනුවෙන් තමයි අද මේ ධර්මානුශාසනාව අපි සිදු කරනු ලබන්නේ. පින්වත්නි, අපි හැමෝම කැමතිනේ සුගතියක ඉපදෙන්න. දැන් අපි අහලා තියෙනවා සමහර දේශනාවල තියෙනවා මේ ඔය සුගතියේ ඉපදෙන්න ප්‍රාර්ථනා කරන්න එපා. ඒකත් තණ්හාවක්. එතනින් පස්සේ ආයි මනුස්ස ලෝකෙට එන්න විදියක් නැහැ. එහෙම කියලා අපි අහලා තියෙනවා පින්වත්නි. සමහර තැන්වල එහෙම තියෙනවා. නමුත් පින්වත්නි, සුගතියක උපන්නොතින් එහෙ ඉන්නවා සම්මාදිට්ඨික දෙවිවරු. දැන් ඔබ මේ ඔය අදහන මිත්‍යා දෘෂ්ටික දෙවිවරු නෙවෙයි පින්වත්නි ඒගොල්ලෝ. ඒගොල්ලෝ සම්මාදිට්ඨික දෙවිවරු. සම්මාදිට්ඨික දෙවිවරු කියලා කියන්නේ පින්වත්නි අපි මේ කියන ඔය කාලී අරගොල්ල මේගොල්ලෝ නෙවෙයි. හරිද? දැන් ඔය ඉන්නවනේ පින්වත්නි අපි පළතුරු වට්ටි ගිහින් පූජා කරලා ඒගොල්ලන්ගේ යම් දෙයක් බලාපොරොත්තු වෙනවා. ඒ සම්මාදිට්ඨික දෙවිවරු නෙවෙයි. සම්මාදිට්ඨික දෙවියෝ පළතුරු කන්නේ නැහැ. සම්මාදිට්ඨික දෙවියෝ ඔය බලිබිලි තොইল වලට එන්නේ නැහැ. සම්මාදිට්ඨික දෙවිවරු පින්වත්නි ඒකාන්තයෙන්ම සම්මාදිට්ඨික දෙවිවරු කියලා කියන්නේ ඒගොල්ලෝ ඉන්නේ ඉහළ සුගතිවල ඉන්නේ. ඒගොල්ලන්ට පින්වත්නි ඕවා පිළිගන්න බෑ. ඒගොල්ලෝ අපට යම් ආශිර්වාදයක් කරනවා. මේ ධර්ම මාර්ගය අවබෝධ කරගන්න යන හැමෝටම ඒගොල්ලෝ ආශිර්වාද කරනවා. ඒ ආශිර්වාදය තමයි පින්වත්නි අපට හරිය වැදගත් වෙන්නේ. මොකද පින්වත්නි අපි දන්නේ මේ ජීවිතය තුල අපිට කොයි වෙලේ මරණය කියන එක අත්වේද කියලා. ඒ මොහොතේ දෙවිවරුන්ගේ ආගමනය සිද්ධ වෙන්න ඕන. විශේෂයෙන් ඔබට මතකනේ සවැත් නුවර ධම්මික උපාසකයා S2 පියාගන්නකොට ස්වාමින්වහන්සේලා ඇවිල්ලා පිරිස් සජ්ජායනා කරනවා. ඒ පිරිස් සජ්ජායනා කරනකොට පින්වත්නි ස්වාමින්වහන්සේලාට ධම්මික උපාසකයා කියනවා ඇති නවත්තන්න කියලා. හැබැයි මිනිස්සුන්ට පේන්නේ ස්වාමින්වහන්සේලාට කිව්වා වගේ. ස්වාමින්වහන්සේලාත් මොකද කරේ? පිරිත නවත්තලා යන්න ගියා. හැබැයි මෙතන වුණේ වෙන සිද්ධියක්. උනේ පින්වත්නි ධම්මික උපාසකයාව අරගෙන යන්න චාතුර්මහා රාජිකය, තාවතිංසය, යාමය, තුසිතය, නිම්මාන රතිය මේ දිව්‍ය ලෝක වලින් ඇවිල්ලා පින්වත්නි ඔබ එන්න අපේ දිව්‍ය විමානයට. ඔබ එන්න අපේ දිව්‍ය භවනට. එතකොට තවත් දෙවරු කියනවා නෑ නෑ එහෙට නෙමෙයි අපේ එකට එන්න. අපේ විමානයක් ඔබ වෙනුවෙන් නිර්මාණය වෙලා තියෙනවා කියලා පින්වත්නි මේ හැම දෙවියෙක්ම දිව්‍ය රත අරගෙන ඇවිල්ලා ධම්මික උපාසකයාට කියනවා අපිත් එක්ක යන් කියලා. පින්වත්නි අද නම් කොහොමද වෙන්නේ? වටෙන්ම යමපල්ලෝ ඇවිල්ලා අඬ ගහනවා පව් කරපු මිනිස්සුන්ට නේ. අපි දන්නවනේ තණ්හාවෙන් මිල මුදල් ගොඩ ගහපු, ආසාවෙන් ධනස්කන්ධයන් රැස් කරපු, බලය ගොඩ ගහපු, බල පෙරේත කමින් ජීවත් වෙච්ච මිනිස්සු ඉන්නවනේ පින්වත්නි. මැරෙනකොට ලේසි නෑ. මැරෙනකොට මුරකරුවෝ තියන් හිටියයි කියලා බෑ, මුරකාරයන්ට බෑ මරණයෙන් ගලව ගන්න. හරිද? මැරෙනකොට අම්මා තාත්තා ළඟ හිටියා කියලා නෑ, අම්මා තාත්තට බෑ ගලව ගන්න මරණයෙන්. පින්වත්නි මතක තියාගන්න ඔය අද වර්තමානයේ අපි දකිනවනේ ධනය වෙනුවෙන්, බලය වෙනුවෙන් කෑදර කමින්, තමන්ගේ ජාතිය පාවල දෙමින්, ජන්මය පාවල දෙමින්, රට පාවල දෙමින් විකුණන් කන මිනිස්සු ඉන්නවනේ. පින්වත්නි මරණ මංචකයේදී හරීම භයානකයි ඒගොල්ලන්ගේ ජීවිත. මරණ මංචකයේදී හරීම භයානකයි. මොකද හේතුව තමයි ඒ මරණ මංචකයේදී පින්වත්නි ඒ ඇත්තන්ට මතක් වෙන්නෙම තමන් අර තමන්ගේ ජාතිය විකුණපු එක. ආත්ම ගරුත්වය විකුණපු එක. බලය වෙනුවෙන් කෑදර කමින්. පින්වත්නි මැරිලා ගිහිලා දුගතියේ ඉපදෙනවා. එතනින් එහාට අපට පේන්නේ නැහැ.
අපි දැන් උදාහරණයක් වශයෙන් කියමු පව් කරපු රජ කෙනෙක් හිටියා. ඒ පව් කරපු රජතුමා මිය ගිහිල්ලා පින්වන්නේ දුගතියේ උපන්න. කාටද පේන්නේ? කාටවත් පේන්නේ. අපි මෙහෙ කියනවා නිවන් සුව ලැබේවා, සසර දුකින් එතර වේවා, කෝටි ගානක පෙට්ටියක තියලා රජුව බල දාන්නේ. පින්වත්නි මතක තියාගන්න ඕන. පෙට්ටිය කෝටි ගානක් වුණත් කරලා තියෙන්නේ වැරදි වැඩ නම්. අපි දන්නවනේ පින්වත්නි සමහර මිනිස්සු ඉන්නවනේ තණ්හාවන් ගොඩ ගහමින් මිනිස්සුන්ගේ ජීවිත බිල්ලට දෙමින් ඊටාම අසාධාරණ ජීවත් වෙච්ච මිනිස්සු ඉන්නවනේ. පින්වත්නි මිය ගිහින් කල්ප ගානක් දුගතියේ. කල්ප ගානක් දුගතියේ ඉපදෙනවා පින්වත්නි. ඒ නිසා දැන් මේගොල්ලන්ට මිදෙන්න මාවතක් පිළිබඳව කවුරුත් කියන්නෙත් නැහැ. කවුරුත් පැහැදිලි කරලා දෙන්නෙත් නැහැ. ඉතින් අපි පැහැදිලි කරලා දෙනවා පින්වත්නි ඔබ ඔය කරන පව් වැඩවලින් ටිකක් අත මිදිලා සුගතියකට යන්න මාවතක් ගැන මේ කියලා දෙන්නේ. කවුරුත් නැත්තම් මේ හිතන්න එපා මේ කාටවත් ගහන්න කියන බණක්, කාටවත් මේ වෛරයට කියන බණක්, කාත් එක්කවත් ක්‍රෝධයෙන් කියන බණක් කියලා මේ හිතන්න එපා කවුරුත්. හැමෝටම කරුණාවෙන්, හැමෝටම ආදරෙන්, හැමෝටම මෛත්‍රියෙන් කියන්නේ. පින්වත්නි අසාධාරණ විදිහට ජීවත් වෙන්න එපා. ධම්මික උපාසකයව පිළිගන්නාවේ සදිව්‍ය ලෝකවලින්. අසාධාරණ විදිහට ජීවත් වුනේත් අපිව පිළිගන්නේ පින්වත්නි. ඒකාන්තයෙන්ම සතර අපාවලින් තමයි අපිව පිළිගන්නේ. පෙරේත ලෝකේ පෙරේතයෝ ඇවිල්ලා කියයි. සමහර විට පින්වත්නි ඔබේම මියගිය ඥාතින් පෙරේත ලෝකෙ ඉපදිලා ඉන්නවා. ඒගොල්ලොම කියනවිලා කොහෙද යන්නේ මෙහෙම වරෙන් අපේ එකට කියලා. අපිත් එක්ක පව් කරා නම් අපේ පුරුක් වලින් ආවා නම් අපේ එකට තමයි එන්න ඕනේ කියලා ওই නිජ්ජාම තන්නිකාරි කුප්පි පාසිකාරි පාන්සු පිසාචෙක් හරි ඇවිල්ලා කියයි. ඊළඟට පින්වත්නි නිරය නිර්සත්තු ඇවිල්ලා කියයි. අනිවාර්යයෙන්ම කියයි පින්වත්නි එන්න අපේ එකට ඇවිල්ලා අපේ එකේ දුක් විඳපන්. නිරයවල් තියෙනවානේ පින්වත්නි ලක්ෂ ගාණක් නිරයවල්. ප්‍රධාන ඔසුපත් නරක 130 ගාණක් තියෙනවා. ඒ අතරින් තවත් පරිවාර නිරයවල් ලක්ෂ ගාණක් තියෙනවා පින්වත්නි. මේ නිරයට ගියාට පස්සේ මේ එකක විතරක් දුක් විඳිනවයි කියලා හිතන්න එපා. ඔබ දේවදූත සූත්‍රයේ කියවනේ. දේවදූත සූත්‍රයේ කියවලා තියෙනවා නම් පින්වත්නි දේවදූත සූත්‍රයේ තියෙන්නේ නිරයෙන් නිරයට මාරු වෙන විදිය සත්වයා. මේ නිරයේ කල්ප ගාණක් දුක් විඳලා ඊළඟ නිරයට මාරු වෙනවා. අපි හිතනවා දැන් ගැලවෙයි කියලා. හැබැයි ගැලවෙන්නේ නැහැ පින්වත්නි. පිළිවෙලින් ඔසුපත් නරකවලට ගිහිල්ලා ඒ ඔසුපත් නරකවලින් පින්වත්නි දුගතියටම තමන්ගේ ආයති භවය ඇදගෙන යනවා. කෙලවරක් නැහැ, අතුරක් නැහැ. ඒ නිසා මතක තියාගන්න පින්වත්නි අපි කවුරුත් කැමති නැහැ දුගතියේ ඉපදිලා නිරා දුක් විඳින්න. අපි හැමදෙනාම කැමති සුගතියට යන්න. ඒ නිසා පින්වත් ඔබ පුළුවන් තරම් නිතරම දන් දෙන්න. පින්වත්නි අපි දැන් බලන්නකෝ අපේ ලංකාවේ මිනිස්සු අරන් බලන්නකෝ. සල්ලි හම්බු කරා ලංකාවේ මිනිස්සු. කෝටි ගාණක් ගොඩාක් මිනිස්සු පින්වත්නි පෙට්ට ගම්බල කියන්නේ හැමෝම නෙවෙයි ඈ. ගොඩක් මිනිස්සු පෙට්ට ගම්බල දාගෙන සේප්පු වල දාගෙන මේ නිකන් ඒව නෙවෙයි ලක්ෂ 5 6 ලොකර් සේප්පු වල දාගෙන සල්ලි එකතු කරේ. පින්වත්නි අන්තිමට ඒවා කොළ ගොඩක් බවට පත් වුණානේ. දැන් බලන්නකො මිනිස්සුන්ට පින්වත්නි ඒව නිකන් කොළ විතරයි දැන්. එතකොට දැන් මිනිස්සුන්ට යන්නේන මන් නැහැ. පාන් ගෙඩියක් ගන්න 20 කොළ 15ක් අරන් යන්න ඕනේ 20 කොළ. රුපියල් 100 කොළයි 20 කොළයි කොච්චර අරන් ගියත් පින්වත්නි බඩු මල්ලක් අරන් එන්න බෑ. ඒ තරමට අපේ රටේ උද්දමනය දැන් වැඩි වෙලා තියෙනවා. බලන්නකො පින්වත්නි ගන්න බඩුවක් මුට්ටුවක් නැහැනේ. කෝ සල්ලි? සල්ලි කන්නද? සල්ලි කන්න පුළුවන්ද? බෑ පින්වත්නි. ඒ නිසා ඔය අපේ සමාජයේ නැති ගෞරවයක් දීගෙන හිටපු සමහර පාලකයන්ගේ සමහර ධනවතුන්ගේ ජීවිත පින්වත්නි අද කඩාගෙන වැටිලා තියෙනවා. ගෙවල් දොරවල් ගිනි අරගෙන තියෙනවා. යන්නේන මන් නැති වෙලා තියෙනවා. උන්නිටි තැන් සම්පූර්ණ නැති වෙලා තියෙනවා පින්වත්නි. බලය වෙනුවෙන් තරඟ කරපු සමහරු පින්වත්නි අද මරබියේ කෑ ගහනවා. අපිව මරයිද දන්නේ අපිට ගහයිද දන්නේ අපිට කොටයිද දන්නේ නැහැ කියලා. ඉතින් බලන්න පින්වත්නි මේ ඔක්කොම අපට පුළුවන් අරගෙන අපේ ජීවිත හදාගන්න පුළුවන්. මතක තියාගන්න පින්වත්නි මීට වැඩිය මිනිස්සු ඉස්සරහට දරුණු වෙනවා. ඊට වැඩිය මිනිස්සු ඉස්සරහට ගහ ගන්නවා මරා ගන්නවා. Taman එක්ක අහුවිච්ච කෙනත් එක්ක පින්වත්නි ගහනවා. එයාට ඔලු පලනවා. එයාගේ කොඳු කඩනවා, මරනවා. ඒ වගේ පින්වත්නි ඉස්සරහට හරි භයානක ඉරණමක් අත් වෙනවා. ඒක පින්වත්නි පැවිද්දෝ කියලා නෑ. ගිහියෝ කියලා නෑ. දෙගොල්ලම එකයි. ඉතින් පින්වත්නි අපි හැමෝම මේ සසර දුකින් මිදෙන්න නේද ඕන. අපි අඩුම ගානේ
මේ මනුස්ස ජීවිතයෙන් මේවා දැකලවත් ධර්ම මාර්ගයට ඇවිල්ලා ඔය බලය වෙනුවෙන් ධනය වෙනුවෙන් කෑග ගහ මිනිස්සුත් එක්ක ගැටි ගැටි දුක් විඳිනවට වැඩිය ඔය සියල්ලම අතෑරලා දාලා නිදහසේ පිනක් දහමක් කරගෙන ජීවත් වෙන එක නේද හොඳ? පින්වත්නි අපට පුළුවන් ඊට පස්සේ ඊළඟ ආත්ම භාවයේ සුගතියකට ගිහිලා සුගතිය ඉඳන් මේ වෙන දේවල් බලන් ඉන්න පුළුවන්. එහෙම පුළුවන් මේ පින්වත්නි මම නම් ප්‍රාර්ථනා කරන්නෙම සුගතිය. මගේ හිතේ තියෙන්නෙම නිතරම මම හිතේ තියන් ඉන්නේ මම යන තැන විතරයි මම හිතේ තියන් ඉන්නේ පින්වත්නි. මම යන තැන තියන් ඉන්නවා මගේ හිතේ මම යන්නේ කොතනටද ඒ බව මම හොඳට දන්නවා. ඒ බව දැනගෙන මම පින්වත්නි කුසලයේ අප්‍රමාදී වෙනවා. පින් දහම් කරනවා ආධ්‍යාත්මීය වර්ධනය කරගන්නවා. කොතනකවත් සමහර වෙලාවට දුකටපත් වෙන්න කනගාටුවටපත් වෙන්න හේතු ගොඩක් නිර්මාණය වෙනවා මට. නමුත් පින්වත්නි නිර්මාණය වෙන හේතු සියල්ලම මම අතහැරලා දානවා. දුකට මොකක් හරි හේතුවක් හැදුනා නම් මම හිතන්නේ ඒක යම්කිසි අකුසල කර්මයක් නිසා පෙර සසර ගමනේ ප්‍රාර්ථනා කරන් ආපු මොකක් හරි නිසා මට ඒක සිද්ධ වුණා. ඒ නිසා මම මේ විදියට අනන්ත අප්‍රමාණ දුක් විඳත් මම ඊළඟ ආත්ම භාවයේ සුගතියකට යන්නට මම මාවත කපා ගන්නවා පාර කපා ගන්නවා. ඒ නිසා මොන දුක ආවත් මම සුගතියට යනවා එච්චරයි. මරණ මංචකයේදී මගේ සිතුවිල්ල මං අඩුම ගානේ පූජා කරපු පිණ්ඩපාත දානයක් හරි දීපු ධර්ම දානයක් හරි නැත්තම් කෙනෙකුට කරපු උපකාරයක් හරි උදව්වක් හරි ඒ වගේ මොකක් හරි පිනක් මම මතක් කරගන්නවා මම මැරෙන්නේ සාදුකාර දීලා. එච්චරයි කියලා තමයි මගේ හිතේ නම් පින්වත්නි තියෙන්නේ. මොන අඩුපාඩු ආවත් මොන දුක වින්දත් මම මගේ සිතේ තියාගෙන ඉන්නවා. ඒ නිසා පින්වත්නි මම මේ ඔබට කියන්නේත් ඒකයි අපි පුළුවන් තරම් බලමු ඊළඟ ආත්ම භාවයේ සම්මාදිට්ඨික දිව්‍ය පුත්‍රයෙක් හෝ දිව්‍යාංගනාවක් වෙලා සුගතියේ ඉපදෙන්න. කෙනෙක් කිය අපෝ තණ්හාවට සුගතියේ ඉපදෙන්න හදනවා. දෙවියෙක් වෙන එකත් තණ්හාවක් නේ කියලා. පින්වත්නි අනුවණයන්ගේ අසත්පුරුෂයන්ගේ බස අහලා ඔබ මෝඩයෙක් වෙන්න එපා. පින්වත්නි ඔය සියලු දෙනාම මහා සැප සම්පත් භුක්ති විඳින උදවිය තමයි ඔය කියන්නේ. මම මේ පිළිබඳව හොඳට අධ්‍යයනය කරලා තියෙනවා පින්වත්නි. ගොඩාක් මිනිස්සු සැප වාහන වලින් යන්නේ සැප සම්පත් පිරිච්ච මාලිගාවල ඉන්නේ කියනවා දිව්‍ය ලෝක ඉපදෙන්න ඕනේ නැහැ කියලා. දිව්‍ය ලෝක සමහර හාමුදුරු පවා පින්වත්නි. ලේසි නෑ මේ වැඩේ. අපි කොච්චර සුගතියේ ඉපදෙන්න ප්‍රාර්ථනා කරගෙන පින්දහම් කරගන්න කිව්වත් ඔබේ හිත වෙනස් කරවන්න කුමක් හෝ බලවේගයක් ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ පින්වත්නි ආනේ ඇත්තනේ බලන්නකො මෙච්චර සැප විඳින හාමුදුරුවොත් කියනවා නම් සුගතියේ ඉපදෙන්න ඕන නැහැ ඒක දුකක් කියලා මෙච්චර සැප විඳින මේ සත්පුරුෂ වේශයෙන් ඉන්නේ පින්වත්නි මේ සත්පුරුෂ මිනිස්සයත් කියනවා නම් සුගතියේ ඉපදෙන්න ඕන නැහැ කියලා අපි මොකටයි සුගතියේ ඉපදෙන්නේ ඒ නිසා අපිත් හොඳට කාලා බීලා ඉමු එහෙම කියලා පින්වත්නි අන්තිමේදී යන එන මන් නැතුව මරණ මංචකයේදී හද්ද අනාථ වෙනවා අපේ වචනෙන් කියනවා නම් හද්ද අසරණ වෙනවා. ඒ නිසා පින්වත්නි අපි අසරණ නොවෙමු. මරණ මංචකයේදී සුගතියකම සිත පිහිටුවා ගමු. ආයි පින්වත්නි නැවත මේ සසරට නොඑන්නම මේ කුසල් වඩමු. ඉතින් ඒ නිසා මතක තියාගන්න සම්මාදිට්ඨික දෙවිවරු මරණ මංචකයේදී ඇවිල්ලා ඔබට අඬ ගහනවා. ඔබට ඔබ ගාව හැබැයි පින් තියෙන්න ඕන පින්වත්නි. නිකම් බෑ. සමහරු මේ නිකන් ඉඳලා සුගතියට යන්න බලනවා. මොකද අපි පව් කරන්නේ අපි පින් කරන්න ඕන නැහැ. අපි පව් කරන්නේ නැහනේ. එහෙම කියලා. පින්වත්නි ඒ වගේ අය කවදාකවත් උපදින්නේ නැහැ සුගතියේ. හිත ඇතුලේ දවසකට කෙලෙස් සිතුවිලි පාපී සිතුවිලි ලක්ෂ ගාණක් හිත ඇතුලේ උද්දීපනය වෙනවා. උත්පාදනය වෙනවා. ඒ උත්පාදනය වෙන අකුසල චේතනා නිසා පින්වත්නි අකුසල් බොහෝමයක් චේතනාව තුලින් අපි රැස් කරනවා. බුදුහාමුදුරුවෝ අදාරන්නේ චේතනාහම් භික්කවේ කම්මං වදාමි චේතයිත්වා කම්මං කරෝති. මොකක්ද ඒ කියන්නේ? චේතනාවම තමයි මහණෙනි කර්මය කියලා කියන්නේ. සිතින් සිතීමම තමයි පින්වත්නි කර්මය කියලා කියන්නේ. චේතයිත්වා කම්මං කරෝති. එහෙනම් පින්වත්නි අපි සිතින් සිතලා මොකක් හරි දෙයක් හිතනවා නම් ඒක කර්මයටමයි අදාළ වෙන්නේ. මතක තියාගන්න පින්වත්නි අපේ මේ ජීවිතය කුමකින් කුමක් වෙයිද ඉදිරියේදී මිනිස්සෙගේ මැරුම් කාලා අවසන් කරන්න වෙයිද කියන මම දන්නේ නැහැ. දැන් පින්වත්නි මිනිස්සු මහා පාරේ ගෑස් ටැංකි තියාගෙන උද්ඝෝෂණය කරනවා. මම මේ පෞගේ දවසක දැක්කා පින්වත්නි මේ බොරැල්ල බේස් ලයින් පාර හරස් කරගෙන ගෑස් ටැංකි තියාගෙන මිනිස්සු උද්ඝෝෂණය කරනවා.
දැන් මේ මිනිස්සු නිතරම ඉන්නේ මොකෙන්ද? ද්වේෂයෙන් ඉන්නේ. ගෑස් දීපල්ලා කියලා කෑ ගහනවා. පින්වත්නි වැරදිලා හරි. ඔතනින් යනකොට එක මිනිස්සෙක් ගෑස් ටැංකියක් විසි කළා. කාර් එකේ හරි වීදුරුවක් කඩාගෙන ඇවිල්ලා පින්වත්නි එකපාර අපේ ඔළුවේ ගෑස් ටැංකි දැන් මම මේ කල්පනා කරපු විදිහ මම මේ කියන්නේ හරිද? වදිනවා ඔළුවේ. පින්වත්නි එතනම අපි මැරෙනවා. කොතන උපදීද? පින්වත්නි එතනදීන් උනත් දක්ෂ වෙන්න පින්වත් ඔබ සුගතියක සිත පිහිටුවන්න. ගෑස් ටැංකිය ඔළුවේ වැදිලා නෙමෙයි. බෝම්බයක් පුපුරලා නෙමෙයි. වෙඩි උණ්ඩයක් වැදිලා නෙමෙයි. ඔය මොකකින් මැරුණත් අඩුම ගානේ අපි කියමුකෝ මිනිස්සුયો ටිකක් එකතු වෙලා වලක් කපලා පස් දාලා ඔබ ඒකට දාලා වහනවා. දැන් පස ඇතුලේ ඉන්නේ පින්වත්නි. දැන් මර වේදනාවේ කෑ ගහනවා හුස්ම ගන්න බෑ පස්සලින් දැන් තමන්ව වහලා තියෙන්නේ. දැන් මරණය පේනවා. කලබල වෙනවා පින්වත්නි අවස්ථාවේ. ඔබ කලබල වෙන්න එපා. පෙර සසර ගමනේ ඔබත් ඔය විදිහටම පින්වත්නි කෙනෙක්ව වල දාලා මරන්න නැති. හුස්ම ගන්න බැරුව වලක් කපලා වල දාලා ඒ කෙනා වේ වලට තල්ලු කරලා මරන්න නැති. පස් දාලා වහන්න නැති. මතක තියාගන්න පින්වත්නි ඒ දඬුවම මේ ආත්ම භාවය ඔබට ලැබෙනවා. ඉතින් ඒ නිසා අපි හිතන්න ඕන කලබල නොවි ඒ අවස්ථාවේදී අපි හිරගේ ඇතුළට දාලා මැරුවත් විස දුමක් ගහලා මැරුවත් ඊළඟට පින්වත්නි වෙඩි තියලා මැරුවත් තුවක්කුවකින් ඒ අවස්ථාවේදී පණකෙන්ද යන්න කලින් පණ නල ටික යන්න කලින් හිතන්න ඕන මගේ පණ ඩිංග යනකොට මම සුගතියක උත්පත්තිය ලබන්නේ කොහොමද කියලා ඒ සිතුවිල්ලෙන් ඉන්නම ඕනේ කලබල වෙන්නේ නැතුව. එතකොට පින්වත්නි ඔබ එහෙම හිතනකොට ඔබේ සිතුවිලි අර මොන ක්‍රමයකින් ඔබව මරලා දැම්මත් ඔබේ සිතුවිලි ක්‍රියාත්මක වෙන්නේ කොයි පැත්තටද? සිත සිතුවිලි ක්‍රියාත්මක කරවන්නේ සුගතියක් පැත්තටයි. බලන්න ජීවිත කාලෙම මිත්‍යා දෘෂ්ටික වැඩ කරලා ජීවිත කාලෙම පව්කම් කරපු ධනංජානි කියන බමුණා මරණ මංචකයේ පින්වන්නේ ගොඩාක් අසරණ වෙනවා. අසරණ වෙද්දී මේ බමුණ සැරියුත් හාමුදුරන්ගේ යාළුවෙක් ගිහි කාලේ. සැරියුත් හාමුදුරුවෝ දැක්ක මේ බමුණට පිහිට වෙන්න පුළුවන් කියලා. පිහිට වෙන්න බැරි නම් උන්වහන්සේ වඩින්නේ නැහැ. සැරියුත් හාමුදුරුවෝ වැඩියා ගෙදරට. වැඩම කරලා පින්වත්නි ධනංජානි බමුණගේ සිත බ්‍රහ්ම ලෝකයේම පිහිටෙව්වා. බ්‍රහ්ම ලෝකයේම පිහිටෙව්වා. ඒ වගේ පින්වත්නි දැන් අපි මැරෙනකොට අපේ සිත සුගතියේ පිහිටුවා ගන්න පුළුවන්. කවුද කියන්නේ බෑ කියලා. ඔය බෑයි කියන වචනේ තමයි පින්වත්නි අපි මෙච්චර කාලයක් අසරණ කළේ. අනේ දැන් බෑ නිදිමතයි වැස්ස අලසකමනේ මැරෙනකොටත් සුගතියේ ඉපදෙන්න බෑ කියන එක අලසකම. ජීවත් වෙලා ඉන්න කම්ම පින්වත්නි අලස වැඩ කරලා මන්ද බුද්ධිකයෝ වගේ ජීවත් වෙලා මැරෙනකොටත් අලසකමින් තමයි මැරෙන්න වෙන්නේ. ඉතින් එහෙම වෙන්න එපා පින්වත්නි. වීර්යවන්ත කෙනා, ශ්‍රද්ධාවන්ත කෙනා, ප්‍රඥාවන්ත කෙනා. දැන් ඔය කියන්නේ ශ්‍රද්ධා, වීර්ය, සුත, සමාධි, ප්‍රඥා කියලා. ඔය වචන වලට විතරද ඔව සීමා කරන්නේ? ඇයි වීර්ය නැද්ද ඔබ ගාව? වීර්ය ඇති කරගන්න නිතර වීර්යාධික චේතනාවකින් ජීවත් වෙන්න. වීර්යාධික බව කියන්නේ පින්වත්නි ඒකාන්තයෙන්ම සුගතියට යවන්න ප්‍රධානම හේතුවක්. බලන්න අප්පමාදේන මගවා දේවානං සෙට්ටතං ගතෝ අප්පමාදං පසංසන්ති පමාදෝ ගරහිතෝ සදා. බලන්න දැන් අප්‍රමාදී භාවයයි වීර්යයි කියලා කියන්නේ මොකද්ද? ඒ දෙකම එකයි. අපි අප්‍රමාදී භාවයෙන් ජීවත් වෙනවයි කියලා කියන්නේ පින්වත්නි ඔය දෙකම එකයි. දැන් කෙනෙක් හිතනවා නම් මම කොච්චර දුක් විඳත් මම මල් පහන් ටික උදේ හවහ බුදුහාමුදුරුවන්ට පූජා කරනවා. පොල්ලතු පැලක් වුණත් පින්වත්නි බුදු පහන පත්තු වෙනවා නම් එය දිව්‍ය විමානයක් මට නම්. මහා මන්දිරයක් වුණත් පින්වත්නි බුදු පහන දැල්වෙන්නේ නැත්තම් බුදුහාමුදුරුවන්ට උදේ හවහ වඳින්නේ නැත්තම් එය අපායක්මයි. ඒ කාන්තේම අපායක්. ඒ නිසා පින්වත්නි ඔබ පොල්ලතු පැලක හිටියත් ඔබ හිතන්න මම මේ මගේ දුගී දුප්පත් පැල්කොටේ ඇතුලේ බුදුරජාණන් වහන්සේ වඩා හිඳුවා ගන්නවා. බුදුහාමුදුරුවෝ මගේ පැල ඇතුලේ වැඩ ඉන්නවා. අමාමෑණියන් වහන්සේ මං කෙරෙහි අනුකම්පාවෙන් මගේ මේ පැලට වැඩම කරලා ඉන්නවා. ඒ නිසා මට තනියක් නෑ, මට පාළුවක් නෑ. අපි කියමුකෝ පින්වත්නි කැලේක අපි ඉන්න හුදකලා කැලේක ඉන්නවා. භාවනා කරනවා ගහක් යට. තමන් ඉන්න තැන පැත්තකින් පින්වත්නි බුදුහාමුදුරුවන්ට වෙනම පත්කඩයක් හරි කොලාතු කෑල්ලක් හරි කමන්නේ තියන්න. තියලා පින්වත්නි එතන බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවා කියලා හිතන්න. උදේ හවහ එතනට වන්දනා කරන්න. පිළිම අවශ්‍ය නැහැ පින්වත්නි. හිත ඇතුලේ බුදුහාමුදුරුවෝ වැඩ හිටියාම ඇති.
බුදුරජාණන් වහන්සේට මෙය පූජා කරනවා කියලා මලක් පූජා කළත් පූජා කරන්න. එතකොට පින්වත්නි මේ කුසලය වඩාත් වර්ධනය වෙනවා. එහෙනම් අපි කොච්චර දුක් විඳත් පින්වත්නි කොච්චර මේ සැප විඳත් බුදුහාමුදුරුවන්ට වන්දනාමාන කරන්නේ නැත්නම් වැඩක් නැහැ. ඉතින් ඒ නිසා දුක් විඳින කෙනාටත් මම කියන්නේ ඒකයි. අපි අය සැප කියලා ඉතින් බොරුවක්නේ අපි විඳින්නේ ඇත්තටම. සැප සම්පත් කියලා මොනවාද විඳින්නේ? ඇත්තට මේ කායන වූ සැපයක් නැහැනේ අපි මේ මනුස්ස ලෝකෙ විඳින්නේ නේ. ඔය සැප විඳ මිනිස්සු කියන්නේ සැපයි කියලා කියනවා. ඉතින් අපි සැප කියලා කියන්නේ පින්වත්නි తాවකාලික දෙයකටනේ බලන්නකෝ. අපි හිතනවා ගෙයක් දොරක් හැදුවට පස්සේ ආයක තමයි සම්පත්තිය සැප. ඊළඟට විවාහයක් වුණාට පස්සේ ආයක තමයි ජීවිතාන්තය දක්වා සැප. දරුවෙක් මල්ලෙක් හදාගත්තම ඒක තමයි සැප. පින්වත්නි ඔය తాවකාලික සැප සම්පත් තමයි අපි මේ අල්ලන් ඉන්නේ. ඔය తాවකාලික සැප සම්පත් වලට තමයි අපි වහල් වෙලා ඉන්නේ. අපි ඕකට තමයි සැප කියලා කියන්නේ. හැබැයි ඒ අනිත්‍ය වෙලා යන සැපයක්, නැති වෙලා යන සැපයක්, අවුරුදු 20ක 30ක සැපයක් අපි ඒ විඳින්නේ පින්වත්නි. හැබැයි මතක තියාගන්න දෙවිවරු විඳින්නේ අපි වගේ මේ සාමාන්‍ය අවුරුදු 20ක 30ක සැප සම්පත් නෙවෙයි. දෙවිවරු විඳින්නේ පින්වත්නි අපේ අවුරුදු 500ක් එහෙට එක දවසයි. අපේ අවුරුදු 1000ක් එක දවසයි. අපේ අවුරුදු 1600ක් පරිනිම්මිත වසවර්ති දිව්‍ය ලෝකෙට එකම එක දවසයි. එතකොට බලන්න මොන තරම්නම් කාලවකවානුවක්ද බලන්න මේ ගෙවෙන්නේ. ඉතින් පින්වත්නි මේ කාලය තුල ඔබ කරන්නට ඕන කුසල් දහම්හි අප්‍රමාදී වීමයි. පින් දහම් වල අප්‍රමාදී වෙන්නට ඕන. ඒ අප්‍රමාදී භාවය නිසාම පින්වත්නි ඔබේ සිත සුගතියක පිහිටුවා ගන්නේ කාන්තේම පුළුවන්කම තියෙනවා. මග මානවකයා සුගතියට ගියේ ඒ හේතුවෙන්. අර මං කිව්වේ ගාතාවක් අප්පමාදේන මගවා දේවානං සෙට්ටතං ගතෝ. මග මානවකයා අප්‍රමාදීව සුගතියට ගියේ පින්වත්නි. එයා මේ අද බෑ හෙට පුළුවන් එහෙම කිය හිටියේ නෑ. එයා තමන් අල්ලගත්ත ඉඩකඩම් වල මිනිස්සු ඇවිල්ලා පදිංචි වෙද්දි ඔයගොල්ලෝ ඉන්න කියලා කිව්වා. පින්වත්නි අද අපට පුළුවන් දෙහෙම. තමන් ඉන්න තැනට වෙනත් එක්කෙනෙක් ඇවිල්ලා හිටියොත් එහෙම අපට ඉන්න දෙන්න පුළුවන්ද? කැත්තක් කරන් පොල්ලක් කරන් ගහලා එලවන්නේ. ඉතින් මේ මගමානවකයා එහෙම කරේ නෑ. මගමානවකයා මොකද කරේ? එයාට උවමනා වුණේ ඒ කාන්තෙන්ම මිනිස්සුන්ට උදව් කරන්න, උපකාර කරන්න. අද මේ වෙනකොට පින්වත්නි අපේ ලංකාව අන්ත දුගී දුප්පත් රටක් බවට පත් වෙලා තියෙනවා. නමුත් අපේ රටේ පුළුවන් මිනිස්සු ඉන්නවා, එකිනෙකාට උදව් කරගන්න පුළුවන් මිනිස්සු ඉන්නවා. නමුත් ඒ මිනිස්සුත් පින්වත්නි පෙට්ටගම් අස්සේ, සේප්පු අස්සේ සල්ලි දාගෙන හංගගෙන ඉන්නවා නම් කොහොමද අපි උදව් කරන්නේ මිනිස්සුන්ට? එකිනෙකාට අපි අසරණ වෙනකොට පින්වත්නි පිහිට වෙන්න ඕන. ඒ නිසා අද මේ වෙද්දි ගොඩාක් මිනිස්සු අසරණ භාවයට පත් වෙලා ඉන්නවා. ඒ අසරණ වෙච්ච මිනිසුන් වෙනුවෙන් ඔබට පුළුවන් නම් ඔබේ නොමසුරු උපකාරය කරන්නට පින්වත්නි ඔබ දෙපතාවක් හිතන්න එපා. ඔබ එය කරන්න. කන්න නැත්තම් පින්වත්නි කන්න අරන් දෙන්න. අඳින්න වස්ත්‍රයක් නැත්තම් අඳින්න අරන් දෙන්න. මිනිස්සුන්ට අවශ්‍ය පින්වත්නි කන්නයි බොන්නයි ඇඳුම් පැළඳුම් ඉදුම් හිටුම් මේ ටික තමයි අවශ්‍යම වන්නේ. ඒ නිසා මේවා අපහසුතාවයකින් තොරව දෙන්න පුළුවන් නම් ඔබට ගොඩාක් වටිනවා. විශේෂයෙන්ම පින්වත්නි පාලකයන්ගේ ඇස් ඇරෙනවා නම් අපි කියන්නේ පින්වත්නි මේ බයිනව නෙමෙයි. විශේෂයෙන්ම මෙච්චර ධනස්කන්ධයක් තියෙන මිනිස්සුනේ ඡන්දයකට ඇවිල්ලා දේශපාලනයට ඇවිල්ලා මිනිස්සු ඡන්දෙ ඉල්ලන්නේ, මිනිස්සුන්ගේ ඡන්දෙ ගන්නෙ. මොන ධනස්කන්ධයක් තියෙන මිනිස්සුද පින්වත්නි දේශපාලනයට එන්නේ. ඉතින් ඒ මිනිස්සුන්ට සල්ලි කොච්චර තිබ්බත් මදිනේ කියන්නේ. දැන්වත් පොඩ්ඩක් ඒ ඇත්තෝ හිතන්න ඕන අපට සල්ලි මිල මුදල් දැන් ඇති. අපේ රට දුප්පත් බංකොලොත් රටක්. මේකේ පාන් ගෙඩිය රුපියල් 180ට 200ට කන මිනිස්සුන්ගෙන් මොන ගසා කෑමක්ද අපි මේ කරන්නේ කියලා ඒ ඇත්තෝ හිතන්න ඕනේ. හිතලා දැන්වත් මේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි හොරකම් කරන්නේ නැතුව, මිල මුදල් හොරා ගන්න නැතුව අඩුම ගානේ මේ මිනිස්සුන්ට සහනයක් දෙන්න ඕන කියලා පාලකයෝ හිතන්න ඕන දැන්වත්. ඉතින් එහෙම හිතලා පින්වත්නි ගෑස් ටික ඉල්ලන, තෙල් ටික ඉල්ලන, කන්න බොන්න ඉල්ලන, ඉන්න තැනක් ඉල්ලන මිනිස්සුන්ට දෙයක් දෙන්න පුළුවන් නම් මොනතරම් වටිනවද? ඒ නිසා අපි කරන්න ඕන පින්වත්නි මගමානවකයාගේ ප්‍රතිපත්තිය තමයි මන්නම් කියන්නේ. දැන් නම් පාලකයෝ අනුගමනය කළ යුත්තේම මගමානවකයාගේ ප්‍රතිපත්තිය. තමන් ඉන්න තැන නෙවෙයි බලන්න ඕනේ. අනුන්ට ඉන්න තැනක් තමයි තමන් හදලා දෙන්න ඕන. ඉතින් අපි කරනවා පින්වත්නි බලන්න අපි කොච්චර දේවල් කරනවද මිනිස්සුන්ට. මේ අවුරුදු 23ක් වෙච්ච මම
අහිංසක අසරණ මිනිස්සු කීයකට නම් පින්වත්නි අපි මේ ලොකුකමක් කියා ගන්නව නෙවෙයි. අපි කරපු දේවල් මහ ලොකුවට කියවනවත් නෙවෙයි. අපි කොච්චර දේවල් කළා තියෙනවද මිනිස්සුන්ට පින්වත්නි. ගෙවල් දොරවල් හදලා දීලා තියෙනවා. මාසිකව මිනිස්සුන්ට උදව් කරනවා, උපකාර කරනවා පුළුවන් විදියට. නිදහස් කරනවා පුළුවන් නම් අහිංසක හිර කරලා ඉන්න සත්තුන්ව නිදහස් කරනවා, මැරෙන්න මරන්න ඉන්න සත්තුන්ව නිදහස් කරනවා. ඉතින් කොච්චර පින් කරනවද පින්වත්නි? ඇයි පින්වත්නි දැන් අපි එහෙම කරනවා නම් අපේ රටේ මේ පාලනය කරන මිනිස්සුන්ට බැරියයි. ඉතින් අපි අනුකම්පා සහගත වෙන්න ඕනේ, දයානුකම්පාවෙන් යුක්ත වෙන්න ඕනේ. අහිංසක මිනිස්සු පෙට්‍රල් පෝලිං වල ගව් ගණන් දුර කිලෝමීටර් 4-5 දුර ඉඳන් කැලෑවල ඉඳන් පෝලිම පින්වත්නි. එහෙම ඉන්නව දැකත් හදවත උණු වෙන්නේ නැත්තම් ඒ වැඩක් නෑ පින්වත්නි මිනිස්සු ගැන කතා කරලා. එහෙනම් පින්වත්නි අපි හිතන්න ඕනේ ඇයි මෙහෙම වුනේ අපිට? තණ්හාව නිසා. එහෙව් අය කොහොමද සුගතියට යන්නේ පින්වත්නි? කිසි කෙනෙක්ට මේ බයිනව නෙමෙයි. එහෙම මිනිස්සුන්ට කවදාකවත් සුගතියට යන්න බෑ. ඔබ හිතන්න ඕනේ ඔබට සුගතියට යන්න ඕන නම් මරණ මංචකයේදී ඔබ ඔය හංගන් ඉන්න, පොදි බැදන් ඉන්න, හොරකම් කරලා තියෙන දේවල් අහිංසක මිනිස්සුන්ට දෙන්න ඕන. ඒ මුණොත් තමයි පින්වත්නි ඔබට සුගතියකට යන්න පුළුවන් හැකියාව තියෙන්නේ. නැත්තම් නම් මම විශේෂයෙන් මේ අයට කියන්නේ ඒකයි. නැත්තම් නම් සුගතියකට යන්න හිතන්නවත් එපා. එහෙනම් අපි සුගතිගාමී වෙන්න ප්‍රාර්ථනා කරනවා නම් ඒකාන්ත වශයෙන්ම පින්වත්නි අපගේ ආධ්‍යාත්මීය දියුණුව පිණිස යම් දෙයක් කළ යුතුයි. මගමානවකය හා සමානව. අන්තිමට මගමානවකයා අච්චර උදව් කරලත් මගමානවකයට රටේ රජුරෝ මොකද කිව්වේ? හිසගසා දාලා මරපල්ලයි කියලා කිව්වා. දඬුවම දුන්නේ හිසගසා දාලා මරලා දාන්න ඒගොල්ලන්ව කරවටක් දක්වා මඩේ බස්සවල ඇතුම් ලවා පාගවල තමයි මරවන්න සම්පූර්ණම තීරණය කළේ. නමුත් මගමානවකයා තමන්ගේ පිරිසට කිව්වා අපි මෙතෙක් කල් කරේ සියලුම දේවල් අනුන් වෙනුවෙන් වැඩ කළා. අනුන් වෙනුවෙන් වැඩ කළා නම් පින්වත්නි මැරෙන්න බය වෙන්න ඕනේ නැහැ. අද අපි දකිනවා පින්වත්නි අනුන් වෙනුවෙන් මිනිස්සු වෙනුවෙන් අපේ රටේ පාලනය කරන විශේෂම ස්ථානයේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා පින්වත්නි අනුන් වෙනුවෙන් එන මිනිස්සු පණ බයේ කෑ ගහනවා අපිට එළියට බහැලා යන්න බෑ බයයි මරයි කියලා කෑ ගහනවා පින්වත්නි. ඉතින් අනුන් වෙනුවෙන් ආවනම් මැරෙන්න බය වෙන්න ඕනේ නෑනේ. ඉතින් ඒ නිසා මතක තියාගන්න ඕන පින්වත්නි ඔය කිසි කෙනෙක් අපට ආදරයට එන්නේ නැහැ. අපේ තියෙන රීරී මාංශය උරාගෙන බීලා අපිව මරාගෙන කන්න තමයි ඔය හැමෝම එන්නේ. ඉතින් ඒ නිසා පින්වත්නි අපි දැනගන්න ඕනේ මේ කාලවකවානුව තුළ ඒ අයට බැන ඉන්න ඕනේ නැහැ. ඒ අයට අවලාද අපවාද කර ඉන්න ඕනේ නැහැ. කාටවත් මේ ගහන්න යන්න එපා. දැන් මම නිසා කවුරුත් ගහයි කිය ජීවත් වෙනවා නම් මර බයින් පණ බයින් ජීවත් වෙනවා නම් මම hina වෙන්න ඕනද අනන්න ඕනද මම? පින්වත්නි මම අඬන්න ඕන. මං hina වෙන්න නෙවෙයි ඕන. දැන් කෙනෙක් හිතනවා දැන් මැරවරයෙක් හිතනවා එයා නිසා මුළු පළාතක්ම හෙල්ලිලා බයෙන් ඉන්නේ. ඉතින් පින්වත්නි ඒ මනුස්සයා මැරිලා ගිහින් සුගතියට යයිද? සුගතියට යන්නේ නැහැ දුගතියට යන්නේ. ඉතින් මිනිස්සු බය කරගෙන මිනිස්සුන්ට කඳුළු දීලා මිනිස්සුන්ව අඬවලා එහෙම ඉන්න මිනිස්සු තමයි පින්වත්නි දුගතියට යන්නේ ඊළඟ ආත්ම භාවයේ. අපි මේ හදන්නේ කොහොම හරි සුගතියට මාවතක් සකසා ගන්නටයි. ඒ නිසා අපි බලමු පින්වත්නි සුගතියට යන මාවතක් හදාගන්න. නැත්තම් කවදාකවත් පින්වත්නි ඔබට සුගතිය ඉපදෙන්න බෑ අප්‍රමාදී නොවුනොතින්. එහෙනම් වීරයවන්ත වෙන්න පින්වත් ඔබ නිතර වීරයවන්ත වෙන්න. ඔබේ ජීවිතේ වීරය සම්පන්න කරගන්නකොට ඔබට මොන දුක ආවත් පින්වත්නි ගැටලුවක් නැහැ. ඔබට මොන දුක දුන්නත් ගැටලුවක් නැහැ. දැන් අපි දන්නවා ඔය විදේශගත වෙලා පින්වත්නි අනුන්ගේ වළම්පිකම් හොදා රටවල් වල වැඩ කරන ඔය මැද පෙරදිග වගේ රටවල් වල වැඩ කරන අහිංසක දුප්පත් අම්මලා ඉන්නවා පින්වත්නි. ගොඩාක් දුක් විඳිනවා අම්මලා. අපේ මේ බණපද අහලා ඒ අම්මලා අපට කතා කරලා දුක අඬ කියනවා පින්වත්නි අම්මලා. අඬනවා ඉවරයක් නැහැ. සමහර විට අඬන්න එපා අම්මේ දුක් වෙන්නේ නැතුව කියන්න කාරණාව කියලා අපි කියනවා. ඒත් පින්වත්නි අඬ තමයි අපට ඒ අම්මලාගේ දුක කියන්නේ. ඉතින් පින්වත්නි ඒ අම්මලා හම්බු කරගන්න දෙය ධර්ම දානමය පින්කම් වෙනුවෙන් ඒ වගේම නොයෙකුත් දානමාන පින්කම් වෙනුවෙන් යොදවනවා. ඒ අම්මලා ධාර්මික උපයා ගන්න දේ යොදවනවා. දැන් අපි දන්නවා ගොඩාක් අම්මලා පින්වත්නි පින්දහම් කරන්නේ තමන් අර වළම්පිකම් වැසිකිලි කැසිකිලි හොදලා ගත්ත සල්ලි වලින් පින්වත්නි. ඉතින් එහෙම වෙනකොට කොච්චරනම් සතුටු වෙන්න ඕනද තමන්ගේ දෑතේ මහන්සියෙන් පිනක් දහමක් කරගන්න හැකියාව ලැබුණා කියලා. අපි ඔය ගොඩාක් රටවල් වල දුක් විඳින අම්මලාට කියන්නේ ඒකයි. දුක් වෙන්න එපා ඔයගොල්ලෝ යම් දෙයක් හම්බු කරගන්නවා නම් පිනක් දහමක් වෙනුවෙන් යොදවනවනේ. දරු මල්ලෝ ළඟ නැහැ, ස්වාමියා නැහැ, අම්මා තාත්තා නැහැ කියලා දුක් වෙන්න එපා.
ධර්මය කියන්න අපි ඉන්න ඕනම වෙලාවක. YouTube එක දැම්මොත් අපේ බණ පද ඇහෙනවා ඔබට නිතර දෙවේලෙම පාහේ. ඉතින් ඒ නිසා ඔබට බණ අහන්න පුළුවන්, ධර්මයේ ශ්‍රවණය කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා පින්වත්නි දුක් වෙන්න එපා. අපි වීරියවන්තයි. ඔබ හිතන්න ඔබ කිසිසේත්ම අධෛර්ය සම්පන්න නැහැ, වීරියවන්තයි. ඔබට පුළුවන් මග මානවකයා සක්‍රදේවේන්ද්‍රයන් වහන්සේ වුණා වාගේ මිය ගිහිල්ලා එතුමා සක්‍රයා බවට පත් වුණා. සියලු සුගතියට අධිපති සක්‍ර දෙවියෝ. එතුමා බණ අහලා බුදුහාමුදුරුවන්ගේ සෝහන් ඵලයටපත් වුණා. බලන්න පින්වත්නි, එහෙනම් අපිද සුගතියට ගිහිල්ලා සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේට වගේ සුගති සංඛ්‍යාත සැප සම්පත් විඳිමින් බුදු කෙනෙක් පහළ වෙන කාලෙක තථාගත බුදුබණ පදයක් අහලා අපට බැරිද මේ සසර දුක නිමා කරන්න? සෝහන් ඵලයට කියන්නේ පින්වත්නි බලන්නකෝ ආත්ම හතයිනේ තියෙන්නේ. ඒ ආත්ම හතේම සුගතියේ හිටිය හැකි. ඒ ආත්ම හත ඉවර වෙනකම්ම සුගතියේ ඉන්න පුළුවන් පින්වත්නි. මොකද සතර අපායට ආයි යන්නේ නැහැ. සෝවාන් වෙච්ච කෙනෙක් සතර අපායට ආයි යන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න, ඔබ සතර අපායෙන් ගැලවුණා කියන තැනටවත් එන්නකෝ අඩුම ගානේ. මම සතර අපා දුකින් නිදහස් වුණා කියන තැනටවත් ආවට පස්සේ පින්වත්නි, අන්න එදාට ඔබ සදහටම වීර්යවන්තභාවයෙන් සංසාර ගමනින් එතර වුණා කියලා කියන්න පුළුවන්. එහෙනම් පින්වත්නි, මේ කියපු කාරණාවන් හොඳට මතක තියාගන්න. ඔබ මිය යන මොහොතේ ඔබ දුක් මාන්සි වෙලා හරි අම්බු කරගත්ත මිල මුදල් වලින් නොයෙකුත් පින් දහම් කරා නම් සතුටු වෙන්න පුළුවන්. ඔබ සිහියේ තබා ගන්න. ගෙවල් දොරවල් වල අර වගේ මේ වගේ තියෙන ප්‍රශ්න ඔක්කොම අමතක කරලා දාලා නිතර නිතර පින් දහම් කරන්න, කුසල් දහම් වඩන්න. ඔබට ඒකාන්තයෙන්ම තුනුරුවන්ගේ ආශිර්වාදයේ ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒකාන්තයෙන්ම ඔබට ඊළඟ ආත්ම භාවයේ සුගතියක සිත පිහිටුවාගෙන ඇස් දෙක පියාගෙන මෙලොවින් සමුගන්න ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයි මේ කාලවකවානුව තුල මනුෂ්‍ය ජීවිතයක් ප්‍රාර්ථනා කරන්න එපා. පින්වත්නි, ඉස්සරහට එන්නේ මීට වඩා භයානක කාලයක්. ඒ නිසා ඒ කාලය තුල මනුෂ්‍ය ලෝකෙට එන්නවත් හදන්න එපා. සුගතියක ගිහිල්ලා එහෙ ඉන්න. එතන ඉඳන් පින්වත්නි සම්මාදිට්ඨික දේවරුත් එක්ක සම්බන්ධතාවයන් තියාගෙන කුසල් දහම් රැස් කරගන්න. මේ අහන ධර්ම කාරණාවන් එහෙට ගිහින් තව තවත් වර්ධනය කරගන්න. ඔබට අභිධර්මය ආශ්‍රිත කරුණු කාරණා සියල්ලම සම්මාදිට්ඨික දේවවරු කියලා දෙනවා. ඉතින් ඒ නිසා ඔබ සුගතියේ ඉපදෙන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මාවතක් හදාගන්නකෝ. එහෙනම් පින්වත්නි, මේ කියපු ධර්ම කාරණා වලින් එකදු කාරණාවක් හරි ඔබ හිතට අරගෙන ඔබ හොඳින් පින් දහම් කරන්න, කුසල් වඩන්න, සුගතියක ඉපදෙන්න ප්‍රාර්ථනා කරන්න. ඔබ හැම දිනාටම ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා ධර්මානුශාසනාව නිමාවටපත් කරනවා. පින්වත්නි, අද වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ විකාශය කරන්නට යෙදුන මේ උතුම් ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයේගෙන කටයුතු කරන්නට යෙදුනේ ඉතාලියේ මිලානෝ නුවර සේවයේ නියුතු කුසුමාකාරිය වසම් පින්වත් මහත්මිය විසින් එතුමියගේ ප්‍රධාන අරමුණ බවට පත් උනේ මීට මාස 9කට පෙර කොරෝනා උවදුරින් ජීවිතයෙන් සමුගන්නට යෙදුන MV කරුණාදාස දයාබර ස්වාමි පුරුෂයාටත් මිට වසර 37කට පෙර වයස අවුරුදු 2කමාරකට පෙර අකල් මරණයකට 2කමාරක් ආයු විඳලා අකල් මරණයකට ගොදුරු වූ MB චන්දන කුමාර පුතණුවන්ට පින් අනුමෝදන් කිරීමටත්, පරලෝසපත් ලලිතා කාර්යවසම් නැගණියටත්, පරලෝසපත් පෞලිස් කාර්යවසම් පියාණන්ටත්, ඒ වගේම ස්වාමියාගේ දයාබර දෙමව්පියන් වන MV මහතුන් පියාණන්ට සහ කරුණාවතී කලංසූරිය මෑණියන්ටත්, ඒ නමින් මියගිය සියලු ඥාති වර්ගයාටත් පින් අනුමෝදන් කරමින් තමයි අද මේ උතුම් ධර්ම දානමය පින්කම වෙනුවෙන් කුසුමාකාරිය වසම් මහත්මිය ඉතාලියේ මිලානෝ සිට මේ උතුම් ධර්මානුශාසනාව වෙනුවෙන් දායකත්වයේ දරන්නේ. ඒ වගේම රට ජාතිය වෙනුවෙන් ජීවිත පූජා කරපු වීරෝදාර අපගේ රණමිරුවන්ට පින් දෙනවා. ඒ වගේම MW පැටිනෝනා මෑණියන්ට, MV පුෂ්ප කුමාර පුතණුවන්ට, ඔහුගේ බිරිඳ වන නදීතා රංගමාලී හා MV සිතුලි සෙහංසා, MV සදෙව්මා බිමාදී මිනිබිරියන් දෙදෙනාට, MV ඩයනා ශාමලී දියණියට හා ඇයගේ ස්වාමි පුරුෂයා වන ගයාන් හෙට්ටිආරච්චි පුතණුවන් ඇතුළු පවුලේ ඥාතීන් සහ දූ දරුවන් ඇතුළු හැම දෙනාටම නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා කුසුමාකාරිය වසම් මෑණියන් අද මේ ධර්ම දානේ. ඒ වගේම තුන් ලෝකයාගේ හිතසුව පිණිස ධර්මානුශාසනාවන් පවත්වන සියලුම ධර්මදේශකයාණන් වහන්සේලාට, ඒ වගේම වස්සාන ධර්මදේශනා YouTube නාලිකාවේ ගයාන් දුෂ්‍යන්ත මහත්මයා ඇතුළු
පින්වත් කාර්ය මණ්ඩලයට සෙත් ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේදී අපි රැස් කරගත්ත සියලුම පුණ්‍ය සම්භාර ධර්මයන් සම්මා දිට්ඨික, අල්පේ ශාක්‍ය, මහේ ශාක්‍ය, ඉෂ්ඨකාමී, හිතකාමී, පින් කැමැති සියලු දෙවි දේවතාවුන් වහන්සේලාට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. සියලු දෙවියන්ගේ ආශිර්වාදයේ දේව රැකවරණය ඔබ අප සෑම සියලු දෙනාගේම ජීවිතවලට ලැබේවා. සියලු දෙවියෝ ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් අමා මහ නිවනින් සැනසේවා. ඒ වගේම කුසුමාකාරිය වසම් මෑණියන් නමින් අභාව ප්‍රාප්ත වුණ මීට මාස 9කට පෙර කොරෝනා වදුරින් ජීවිතයෙන් සමුගත්ත කරුණාදාස දයාබර ස්වාමි පුරුෂයා ඇතුළු අවුරුදු 2කමාරක් වයස ඇති අවුරුදු 37කට පෙර මියගිය අකල් මරණයකට ගොදුරු වෙච්ච තමන්ගේ ආදරණීය පුතා එම්.ඒ. චන්දන කුමාර පුතණුවන්ට අකල් මරණයන් සසර වසනාතුරු නිවන් දකිනාතුරු කවදාකවත් ඇති නොවේවා කියන ප්‍රාර්ථනාවෙන් ඒ මියගිය මව් දෙමව්පිය ඥාති වර්ගයා ඇතුළු සියලු ඥාතීන්ට අපි පින් දෙමු. ඒ වගේම තමයි ධර්ම ශ්‍රවණය කළ ඔබ හැම දෙනාගේම නමින් මියදෙන්ට යෙදුන සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. රට වෙනුවෙන් දීපිදූ වීරෝදාර රණවිරුවන්ටත් සම්මා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් ජීවිත පූජා කළ අපවත් වී වදාළ යතිවරයන් වහන්සේලාටත් මේ පින් ලැබේවා. මියගිය සියලු ඥාතීන්ට උතුම් නිවන් අවබෝධයම සාක්ෂාත් වේවා. ඒ වගේම සම්මා දිට්ඨික සියලු දෙවියන්ගේ ආශිර්වාදය ඔබ අප හැම දිනාටම ලැබේවා. සම්මා දිට්ඨික දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් වෙලා අපි හැම දිනාම යන තැන තබන පියවරක් පාසා අපගේ ජීවිත සම්මා දිට්ඨික දෙවිවරු රැක දේවා, ආරක්ෂා කර දේවා. දෙවියෝ ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් අමා මහ නිවනින් සැනසේවා කියලා අපි දෙවියන්ට සහ මියගිය ඥාතීන්ට පින් දෙමු. ඒ වගේම අද රැස් කරගත් සියලුම පුණ්‍ය සම්භාර ධර්මයන් දායකත්වයෙන් කටයුතු කළ ඉතාලියේ මිලානෝ නගරයේ සේවය නියුතු කුසුමාකාරිය වසම් මහත්මියගේ ජීවිතයට ආශිර්වාදයක්ම වේවා. එතුමිය කරන කියන රැකී ආරක්ෂා ව්‍යාපාර කටයුතු සියල්ල දියුණු වෙලා ඒ කුසුමා මෑණියන්ගේ ජීවිතයට සියලු යහපතම උදා වේවා කියලා අපි සෙත් ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම එතුමියගේ මෑණියන් වන පැටිනෝනා මෑණියන්ටත්, ඒ වගේම පුෂ්ප කුමාර පුතණුවන්ටත්, නදීතා රංගමාලී දියණියටත්, සිතුලි සෙහංසා, ඒ වගේම සඳෙවුමා බිමාදි මිනිබිරියන්ටත්, ඩයනා ශාමලී දියණියටත්, ඇගේ ස්වාමියා වන ගයන් හෙට්ටිආරච්චි පුතණුවන් ඇතුළු පවුලේ සියලුම ඥාති දූ දරුවන් හැම දිනාටම නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා. ඒ වගේම ධර්ම ශ්‍රවණය කරපු ලක්වැසි ලෝවැසි වස්සාන ධර්ම දේශනා YouTube නාලිකා ශ්‍රාවක පින්වත් ඔබ හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායුෂ ලැබේවා. විදේශගත වෙලා රැකී ආරක්ෂා කරන අපේ පින්වතුන්ලා හැම දිනාටම මේ පුණ්‍ය ශක්තිය ආශිර්වාදයක්ම වේවා. හැම දිනාගේම ජීවිතවලට සියලු යහපත, සියලු ශාන්තිය, සියලු සැනසුම, සෞභාග්‍ය සම්පත්තියම උදාපත් වේවා. සසර බැමිලිහාගෙන ඉක්මනින්ම මේ සසර දුකින් මිදෙන්න හැම දිනාටම මේ ධර්ම දානයන් හේතු වාසනා වේවා. අපේ රටට ඇති වෙලා තිබෙන මේ අර්බුදකාරී වාතාවරණය හැකි ඉක්මනින් දුරු වෙලා අපේ රටවාසී ජනතාවට නිදුක්ව නිරෝගීව නැති බැරි කම් වලින් තොරව, අගහිඟකම් වලින් තොරව ඇති හැටි පමණින් සියල්ලකකින්ම අංග සම්පූර්ණ ජීවිත ගත කරන්න තුන්රුවන්ගේ ආශිර්වාදයේ, දෙවියන්ගේ දේව රැකවරණය, ජයසිරි මහා බෝධීන් වහන්සේගේ ආරක්ෂාව, දලදා හාමුදුරුවන් වහන්සේගේ පිහිට කරුණාව, ආශිර්වාදය ලැබේවා. පාලකයන්ගේ අධාර්මිකකම් දුරු වේවා. පාලකයන් සියලු දෙනා ධාර්මික වේවා. සියලු දෙනාට ශාන්තියෙන්, සැනසීමෙන්, සතුටින් ජීවත් වෙන්න ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා. අපගේ මාතෘ භූමියට පැන නැගී ඇති මිත්‍යා දෘෂ්ටික බලවේගවල, අදෘශ්‍යමාන බලවේගවල සියලු දුක්, කරදර, බාධක, පීඩා නැති වෙලා අපේ රටවැසියන්ට සැනසීමෙන් ජීවත් වෙන්නට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා අපි හැමෝටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. අවසානයේදී අපි හැම දිනාටමත් දෙවියන් සහිත ලෝකයාටත් මිය පරලෝකීය ඥාතීන්ටත් මේ උතුම් වූ ධර්ම දානමය කුසල කර්මයාගේ බලයේ ශක්තිය හේතු කොටගෙන ඒකාන්ත වශයෙන් මගඵල පිළිවෙලින් සුඛ පටිපදාවෙන් ප්‍රාර්ථනීය බෝධියකින් මේ සියලු කෙලෙස් බරින් නිදහස්ව, මේ සියලු කෙලෙස් බැමි නිදහස් කරමින් අමා මහ නිවනින් සැනසෙන්නම මෙම ධර්ම දානමය කුසලයත් හේතු වේවා, වාසනාව වේවා, පාරමිතාවක්ම වෙත්වා කියන පැතුම හිතේ ඇති කරගෙන
ඔහොම්මම වන්දනා කරගනිමු. දුක්ඛප්පත්තාච නිදුක්ඛා බයප්පත්තාච නිබ්බයා සෝකප්පත්තාච නිස්සෝකා හොන්තු සබ්බේ පිපානිනෝ දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා බියෙන් වෙසෙන සත් බිය නැති වෙත්වා සොමින්ත වෙන සත් සොම්නස් වෙත්වා නිතින් මෙහැම සත් සුවපත් වෙත්වා ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු බුද්ධ ශාසනං චිරන් රක්칸තු බුද්ධ දේශනං චිරන් රක්칸තු බුද්ධ ශාවකං තී ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු සියලු දෙනාටම සම්මා සම්බුදු සරණ ලැබේවා. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ මීට මාස 9කට පෙර කොරෝනා උවදුරෙන් ජීවිතෙන් සමුගත් MV කරුණාදාස දයාබර ස්වාමි පුරුෂයාටත් මීට වසර 37කට පෙර වයස අවුරුදු 2කමාරේදී අකල් මරණයකට ගොදුරු වූ MV චන්දන කුමාර පුතණුවන් ඇතුළු නමින් පරලෝ සැපත් සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනා පිණිස වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. එවෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ ඉතාලියේ මිලානෝ නගරයේ සේවයේ නියුතු කුසුමා කාර්යවසම් මහත්මියයි. සිදු කළා වූ ධර්ම දානමය කුසලයේ අනුභවයේ බලයෙන් කුසුමා කාර්යවසම් මහත්මිය ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ පිණිසම මෙම ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා. ධම්මසුව ඔබ සැමටත් සම්මා සම්බුදු සරණයි. විදේශගතව සිටින ඔබටත් ඔබේ ජන්මදිනය වෙනුවෙන් ඔබෙන් වෙන් වූ නෑහිත මිතුරන් වෙනුවෙන් පුණ්‍යානුමෝදනා කිරීමටත් සුජීවත්ව සිටින ඔබේ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනා ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට ධම්මසු ඔබ සැමට තිරුවන් සරණයි. 0.71 8 57 57 13 0.71 8 57 57 13 වස්සාන ධර්මදේශනා දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්මදේශනා